අද මම මේ වීඩියෝ එක ගෙනාවේ ඩයලොග් ඩේටා පාවිච්චි කරන අයට. ඉතින් ඔය ඩේටා පැකේජ් එකක් දාගෙන වැඩ කරනකොට ඒක ඉවර වෙනවා. ඉවර වෙච්ච ගමන් ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඉතින් මේ මැසේජ් එකෙන් කියන්නේ ඔයාගේ ඩේටා පැකේජ් එක ඉවරයි. මෙතන ඉඳලා පාවිච්චි කරන හැම මෙගාබයිට් එකකටම සත 30ක් සහ ටැක්ස් අය කරනවා කියලා. ඒකේ තේරුම තමයි ඉතින් ඔයාගේ දැන් ඩේටා පැකේජ් එක ඉවරයි. ඔයාගේ ෆෝන් එකේ තියෙන සල්ලි ඔයාට නොදැනුවත්වම කැපෙනවා. හරිද? ඉතින් ඔයා ඒකට අකමැති නම් ඒ කියන්නේ ඔයාගේ ඩේටා පැකේජ් එක ඉවර වුණාම ඔයාගේ ෆෝන් එකේ සල්ලි කැපෙන එකට අකමැති නම් ඔයාට පුළුවන් ඒක නවත්තන්න. හරිද? ඉතින් එහෙම නැවැත්තුවේ නැත්තම් මෙන්න මේ pay as you go කියන ක්‍රමයට ඔයා පාවිච්චි කරන මෙගාබයිට් ගාන අනුව ඒගොල්ලෝ ඔයාගේ ෆෝන් එකේ තියෙන සල්ලි කපා ගන්නවා. හරිද? ඔයා ඒකට අකමැති නම් ඒක නවත්තන්න පුළුවන්. මම ඔයාලට ක්‍රම දෙකක් කියලා දෙන්නම් ඒක නවත්තන. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. හරි, ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඊට පස්සේ කොටුවයි 6යි 7යි 8යි කොටුවයි. ඊට පස්සේ මට සිම් දෙකක් තියෙනවා. මම මෙතනදී පළවෙනි සිම් එකෙන් ඩයල් කරනවා. ඔයාට එක සිම් එක නම් ඉතින් එකයි ඔයාට පෙන්නන්නේ. මට දෙකක් තියෙනවා. මෙතන දෙකක් පෙන්නනවා. පළවෙනි සිම් එකෙන් මේ පළවෙනි මෙතඩ් එක කියලා දෙන්නම්. මම මේකෙන් ඩයල් කරනවා. හරි. ඊළඟට මෙන්න මේ විදිහට ඔයාලට දිස් වෙනවා. මෙතනදී මොබයිල් ඩේටා ප්ලෑන් නම්බර 3 මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ මේ සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මේ පිටුවේදී නම්බර 92 ටයිප් කරන්න. සෙන්ඩ් කරන්න. මේ පිටුවේදී නම්බර 9 pay as you use කියන එක නම්බර 9 ඔයා මෙතන ටයිප් කරන්න. සෙන්ඩ් කරන්න. හරි. ඉතින් නම්බර 1 completely stop. හරි. අපට completely stop කරන්න ඕනේ. ඊට පස්සේ නම්බර 1 මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ මෙතන යාදී message එකක් දෙනවා. You will not be able to use data without a data plan if you activate the complete stop mode. ඒ කියන්නේ දැන් ඔයා මේක ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ සල්ලි තිබුණාට ඒවා ඩේටා වලට කැපෙන්නේ නැහැ කියලා එයා කෙලින්ම කියනවා. ඔයා අනිවාර්යයෙන්ම ඩේටා පැකේජ් එකක් දාන්න ඕන. ඉතින් අපිට ඒකනේ වෙන්න ඕන. අපි මෙතන නම්බර 1 ටයිප් කරනවා. සෙන්ඩ් කරනවා. දැන් මේක සෙන්ඩ් කරලා බලමු අපි මොකද්ද කියන්නේ කියලා. මම දැන් සෙන්ඩ් කරනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ වලට දිස් වෙනවා pay as you use completely stop. You will not be able to use data without a data plan. දැන් ඔයාලට data plan එකක් තියෙනවා නම් විතරයි data පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ සල්ලි කිසිසේත් කැපෙන්නේ නැහැ. අන්න ඉතින් ඔය විදිහට තමයි ඒ ක්‍රමයට කරගන්නේ. මම ඔයාලට දෙවෙනි ක්‍රමෙත් කියලා දෙන්නම්. කොටුවයි 6යි 7යි 8යි කොටුවයි. හරිද? මේක තමයි මම කියලා දෙන දෙවෙනි ක්‍රමය. ඊට පස්සේ නම්බර 3 ඊට පස්සේ කොටුවක් ටයිප් කරන්න. ඊට පස්සේ නම්බර 9 ඊට පස්සේ කොටුවක් ටයිප් කරන්න. ඊට පස්සේ නම්බර 1 කොටුවක් ටයිප් කරන්න. ඊට පස්සේ නම්බර 1 ආපහු කොටුවක් ටයිප් කරන්න. ඉතින් දැන් පළවෙනි සිම් එකෙන් ඉස්සෙල්ලා අර විදියට ඒක ඇක්ටිවේට් කරේ. දැන් මම දෙවෙනි සිම් එකේ මේ විදිහට කරන්නම්. ඉතින් මම නිසා මෙතන නම්බර 2 තෝරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. අර වගේ ස්ටෙප් ගොඩක් යන්න ඕනේ. කොටුවයි 678යි කොටුවයි 3යි කොටුවයි 9යි කොටුවයි 1යි කොටුවයි අපෝ 1යි කොටුවයි. හැෂ්ටැග් ඉතින් අර අපි භාෂාවෙන් ඉතින් කොටුව කියලා කෙටියෙන් කියනවා. ඉතින් හරි ඔන්න ඔය විදිහට ටයිප් කරගෙන මේ කෝඩ් එක ටයිප් කරා. දැන් මම දෙවෙනි සිම් එකට ඒක කරන්න නිසා මම දෙවෙනි සිම් එක ක්ලික් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර විදිහටම මොන ක්‍රමයකට ගියත් එකම දේ තමයි වෙන්නේ. මගේ දැන් දෙවෙනි සිම් එක කම්ප්ලීට්ලි ස්ටොප් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ ඩයලොග්
ඩේටා ඉවර වුණාට පස්සේ ඔයාගේ සල්ලි කැපෙන්න ඕනේ නැත්තම් ඉතින් ඔයාලට පුළුවන් ඔය ක්‍රම දෙකම පාවිච්චි කරලා ඔයාගේ සල්ලි ටික බේර ගන්න. ඉතින් අකමැති කෙනෙක් ඉන්නෝ නම් මේ විදිහට ඒක නවත්තන්න. ඉතින් අකමැති අයට තමයි මම මේ වීඩියෝ කරේ. මොකද සමහර අය කියනවා නිකම්ම සල්ලි ටික කැපෙනවා කෝල් එකක් ගන්න විදියක් නැහැ කියලා. ඉතින් අන්න ඒ අයට මේක වටි. ඉතින් මේක හොඳයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්න.